හරි මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් කොහොමද NodeJS වලින් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්න කියන එක. හරි මම කලින් OS library ගැන කියලා දුන්නා. මම ඒ ටික දැන් මකලා ඉන්නම්. මුලින්ම ඔයාලට පුළුවන් ඔයාලා දැන් ඉන්න ෆෝල්ඩර් එකේම අලුතෙන් ටෙක්ස්ට් ෆයිල් එකක් හදාගන්න. මෙන්න මෙහෙම test.txt කියලා. හරි. ඊට ඔයාලට පුළුවන් ඒකට ඇතුළට මොනවා හරි කැමති sentence එකක් ලියන්න. NodeJS හරි ඔයාලා කැමති එකක් මෙතන ලියන්න පුළුවන්. ඊට පස්සේ මම app.js එකෙන් කියන්නම් කොහොමද ෆයිල් සිස්ටම් මොඩියුල්ස් භාවිතා කරලා අපිට NodeJS වලින් මේ ෆයිල් එක රීඩ් කරගන්න පුළුවන් විදිහ. හරි. ඒකට මුලින්ම අපි variable එකක් හදා ගන්නවා. fs equals require කරන්න ඕනේ. අපි use කරනවා fs කියන එක NodeJS වල ෆයිල් සිස්ටම්. හරි. ඊට පස්සේ පුළුවන් දැන් අපි මේ ෆයිල් එක තියෙන path එක දෙන්න ඕනේ. එතකොට ඒකත් මේ විදිහට const කියලා දාලා ෆයිල් නේම් කියලා වේරියබල් එකක අපි ඒ කියන්නේ ෆයිල් එක තියෙන ලොකේෂන් එකේ ඇඩ්‍රස් එක දෙනවා. ඒ ඇඩ්‍රස් එක දෙද්දි මෙතන දැන් අපි ඉන්න තැනම තමයි ෆයිල් එක තියෙන්නේ. ඒ හින්දා අපිට මෙන්න මේ විදිහට directory name plus මේ විදිහට ෆයිල් එකේ නම දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් රීඩ් කරන්න යන්නේ. එතකොට මේ fs එකට මේ read file කියන එක අපි use කරනවා method එකක් විදිහට. ඊට පස්සේ file name එක දෙනවා. file name කියලා අපි කියන්නේ මෙන්න මේකට directory name එකත් එක්ක තියෙන file name එකට. හරි. ඊට පස්සේ පුළුවන් try catch එකක් වගේ error එකක් ආවොත් error එක catch කරන්න. ඒ වගේම එහෙමත් නැත්නම් තියෙන data ටික pass කරන්න. හරි. හරි error එකක් තිබ්බොත් if error අපිට පුළුවන් console එකට error message එක display කරන්න. එහෙම නැත්නම් console.log අපි දැන් read කරපු data එක තියෙනවනේ data dot අපි string එකක් විදිහට තමයි දෙන්න ඕන. දැන් මේකෙන් ෆයිල් එක රීඩ් කරන්නේ data විදිහට රීඩ් කරන එක string කරලා තමයි console එකේ අපිට print කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන මේක හරි මෙතන මෙතන එකක් වෙලා හරි මෙතන එන්න ඕන එකක් දාලා නැහැ. මේ ටික මේක ඇතුළට දාන්න මේ විදිහට. හරි. දැන් අපි කලින් විදිහටම node app.js එක run කරලා බලමු. ඔයාලට පේනවා NodeJS by හරිද කියලා. මම කලින් මේක දැම්මේ sentence එක print වෙලා තියෙනවා. ඔයාලට කැමති එකක් එකේ දාලා බලන්න පුළුවන්. මේ විදිහට දාලා එහෙම run කළොත් අපි දාලා තියෙන වාක්‍ය මෙතනින් read කරලා ගන්න පුළුවන්. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙනුත් ආයෙත් හම්බ වෙමු.